iPhone ඔයාලා සියලු දෙනාටම Thisa editing creation YouTube channel එකට ඔයාලා සියලු දෙනාම ආදරයෙන් සාදරයෙන් පිළිගනු ලබනවා. ඔයාලා අනිවාර්යෙන් වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට කියන්න දෙයක් තියෙනවා. මගේ channel එකට සහයෝගයක් විදිහට ඔයාලා අනිවාර්යෙන් subscribe එකක් දෙන්න. වීඩියෝ එකට කැමති නැත්නම් වීඩියෝ එකේ කැමැත්ත ඔයාලගේ කැමැත්ත ප්‍රකාශය කරන්න. dislike unlike say ඕන දෙයක් like එකක් comment එකක් ඕන දෙයක් දාන්න. මේ දැන් කරන වීඩියෝ එකේ සමහරට අඩුපාඩුවක් ඇති. ඒ අඩුපාඩුව අනිවාර්යෙන් comment section එකේ දාගෙන යන්න. මගෙන් දෙයක් දැනගන්න ඕන නම් ඒ දන්න ඒ අහන දේ දන්නවනම් ඒ දේ දන්න හැටියට මම ඔයාලට කියා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මම ඔයාලගෙන් දෙයක් දැනගන්න අවශ්‍ය නම් මම ඔයාලා කතා කරලා දෙයක් දැනගන්නවා. එහෙනම් ඔයාලට අද වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. අද වීඩියෝ එක කරන්නේ වීඩියෝ එක මම අද ගේන්න බලාපොරොත්තු වෙන්නේ virtual DJ 2018 කියන software එකෙන් නැත්නම් app එකෙන් project එක save කරගන්නේ කොහොමද? project එකක් file එක location එකකට දාලා ඒක save කරගන්නේ කොහොමද කියන එක තමයි මම අද ගේන්න යන්නේ. එහෙනම් අපේ අද කතා කරන්න ඇප් එක තමයි මෙන්න මේක. ඒක මහලුකු දෙයක් කතා කරන්න දෙයක් නැහැ. ඒකේ නම virtual DJ 2018 කියන 2018 ඇප් එක. අපි මේක ඕපන් කරගමු. මේක free download ඇප් එකක්. මේක ඔයාලටත් ඔන්නම් Google එකේ search කරාම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි interface එක පේන්නේ. නැත්නම් setup එක අපිට ලබා දීලා තියෙන්නේ. DJ setup එකක් වගේම අපිට මේ වගේ ලබා දීලා තියෙනවා. අපි දැන් මේ ඔයාලට මම පෙන්නන්නම්. මෙන්න මෙහෙම සීඩියක් ඔයාලට play කරලා මේ වගේ setup දෙකක් ලබා තියෙනවා. disk setup කියන්නේ disks දෙකක් ලබා තියෙනවා. DJ disk දෙකක්. ඒ disk දෙකට අපිට songs දෙකක් දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට songs දෙකක්. ඒ songs දෙක play කරගන්න පුළුවන්. අපිට මේකේ effects ටික අපිට ඒක අඳුර ගන්න පුළුවන්. ඒ effects ටිකට අනුව තමයි නැත්තම් මේකේ මේ වගේ effects තියෙනවා. ඉතින් effects වලට අනුව තමයි මේ අපිට DJගේ project එක අපිට කරගන්න පුළුවන්. ඉතින් මේ project එකත් එක්ක ඔයාලට ඒ project එක කරගන්න පුළුවන්. මම අද කතා කරන්නේ project එක කරගන්න විදිහ නෙමෙයි. project එකක් save කරගන්නේ කොහොමද? නැත්නම් file එකකට නැත්නම් location එකකට අපි මේ project එක save කරගන්නේ කොහොමද කියන එක. මේකේ effects ගැන කතා කරන්න කිව්වොත් ගොඩක් වෙලා යනවා. වීඩියෝ දෙක තුනක්වත් යයි මේකේ effects ටික කරගන්න ගියොත් මේකේ හැම effect එකකින් effect එකටම කතා කරන්න ඕනේ. ලොකු දෙයක් මේ software එකේ කරන්න පුළුවන්. ඒක නෙමෙයි අද මම කතා කරන්නේ. project එක save කරගන්න විදිය. මෙන්න මේක මෙන්න හොඳට බලන්න. මෙන්න මේ මැද broadcast record file කියලා option තුනක් දීලා තියෙනවා. මෙන්න මේකට උඩ මේ software එක හරියටම බලා ගන්න. මේක වරද්ද ගන්න එපා. 2018 virtual DJ එක අනිත් virtual DJ setup එක මම හරියටම අධ්‍යයනය කරලා නැහැ. ඒක මම බලලා නැහැ. මේක මංගව තියෙන එක 2018 virtual DJ setup එකේ files මෙන්න මේ broadcast record files කියලා option දෙකක් තියෙනවා. මෙන්න මේ මැද ඒක file click කරාට පස්සේ අපිට මෙන්න මෙහෙම option එකක් දීලා තියෙනවා. මෙන්න මේව අතපත ගන්න දෙයක් නෑ. අපිට ගොඩක් ඒකට අදාළ වෙන්නේ නැහැ. මෙන්න මෙතන තමයි file name එක. නැත්නම් අපේ මෙන්න මේ තිත් තුනට click කරාට පස්සේ අපිට location එකක් select කරගන්න පුළුවන්. මේ දෙන්නේ මම දැනට මම නිකන් අර hobby එකක් විදිහට නිකන් ඉන්න වෙලාවට මම කරපු පොඩි DJ setup ටිකක්. ඉතින් මෙන්න මෙතනට මම මගේ DJ setups ටික save කරලා තියෙනවා. ඉතින් ඒ වගේ අපිට කැමති folder එක මෙන්න මෙතනින් save කරලා මෙන්න මෙතනින් තෝරලා select කරලා අපිට එතනට තියලා මේ ඒකේ නමත් click කරලා ඒකේ මේ format එක style නැත්නම් type එක වෙනස් කරන්න දෙයක් නැහැ. mp3 file මම mp3 කොහොමද ගන්නෙ. ඉතින් mp3 කියලා save එකක් දෙන්න තියෙන්නේ. save එකක් දීලා මම save කරන්න යන්නේ මට මේ අවශ්‍යතාවයක් නැති නිසා මෙතන අනිවාර්යෙන් save කියන එක ක්ලික් කරන්න ඕනේ. save කියන එක මේක අනිවාර්යෙන් කරන්න ඕනේ project එක ඉවර වෙලා නෙමෙයි project එක පටන් ගන්න කලින්. අනිත් software වල ගොඩක් වෙලාවට project එක ඉවරලා තමයි අපිට save එකක් save කරගන්න වෙන්නේ. නැත්නම් project එක අපි කරපු project එක නැත්නම් photo එක edit කරපුවා photo එක save කරගන්න වෙන්නේ ඒ project එකකින් ඉවර වෙලා. නමුත් මේ virtual DJ එකේ ඒක විශේෂත්වයක් තියෙනවා. project එක පටන් ගන්න කලින් තමයි මේ project එක save කරගන්න ඕනේ. ඒ file location එක අපිට දීලා computer location එක දුන්නාට පස්සේ අපි මෙන්න මේ save කියන එක click කරන්න අමතක කරන්න එපා. මම click කරන්න යන්නේ නැහැ දැන් මේ මොහොතේ. ඒ save කියන එක click කරාට පස්සේ අපිට මෙතන වෙනස් කරන්න දෙයක් නැහැ. mp3 default audio format my ඒක කරාට පස්සේ මෙන්න මෙතන start record කියන එක click කරන්නයි තියෙන්නේ. මෙතන මම නැවතත් කියා දෙන්නම්. මෙතන
මේ තියෙන මගේ මගේ ලොකේෂන් එක වෙනස් කරන්න ඕන නම් මෙන්න මේ 33 ක්ලික් කරා අපිට ෆෝල්ඩර් එකක් තෝරගත්තා ඒ ෆෝල්ඩරේ නමක් ගන්න ඕන ඒ ප්‍රොජෙක්ට් එකේ නම ගැහුවා ප්‍රොජෙක්ට් එකේ සේව් කියන එක ක්ලික් කරා සේව් කියන එක ක්ලික් කරලා වෙන මොකුත් කරන්න දෙයක් නැහැ මෙන්න මේ ස්ටාර්ට් රෙකෝඩ් කියන එක තමයි ක්ලික් කරන්න තියෙන්නේ මෙතන ෆයිල් එකෙන් ලොකේෂන් එක තේරුවා වෙන නමක් ගන්න නමක් ගැහුවා ස්ටාර්ට් රෙකෝඩ් ක්ලික් කරා ඔන්න ඕක තමයි මේකේ සරලවම කියන්න තියෙන්නේ ඔන්න ඔහම තමයි ෆයිල් එකක් රෙකෝඩ් කරගන්නේ නැත්නම් virtual DJ setup එකෙන් DJ එකක් සේව් කරගන්නේ නැත්නම් ෆයිල් එකකට දාගන්නේ කොහොමද කියන එක තමයි මෙන්න මේකෙන් කිව්වේ මම අද ගෙනාවේ ඒක ඊට පස්සේ අපිට කැමති ඉෆෙක්ට් එකක් දාන්න මේ වගේ ෆොන්ට් සින්දු දෙකක් අරගෙන හරි නැත්නම් මොකක් හරි අපිට ඉෆෙක්ට්ස් ටිකක් දාලා ඉෆෙක්ට්ස් වලට අනුව සින්දුවේ වේගය අඩු වෙනවා එහෙම අපිට මේක කැමති විදියට මේකේ හැදුවේ මෙන්න මේ වගේ විදිහට තමයි මේ ඉෆෙක්ට්ස් ගන්න මම සරලව කියලා දෙන්නම් ඔයාලට ඒ වගේ මෙන්න මේ විදිහට තමයි ඒ ඉෆෙක්ට්ස් පාවිච්චින්නේ ඉතින් මේ ඉෆෙක්ට්ස් තවත් වීඩියෝ එකකින් ගේන්න බලාපොරොත්තු වෙනවා අද මම කියා දුන්නේ virtual DJ setup එකේ DJ එකක් නැත්නම් DJ project එකක් සේව් කරගන්නේ කොහොමද කියලා ඉතින් ඒ සේව් වෙන්නේ අන්න එහෙම තමයි ඉතින් අද වීඩියෝ එක මම මෙන්න මෙච්චරයි ගේන්න බලාපොරොත්තු වෙන්නේ virtual DJ එකේ virtual DJ setup එකේ 2020 නැත්නම් 2018 කියන software එක. ඉතින් මේකෙන් DJ setup එක නැත්නම් DJ එකක් DJ project එකක් save කරගන්න ඉතින් මම අද කියා දුන්නේ. එහෙනම් අද වීඩියෝ එකෙන් සමුගන්න ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්. සමුගන්න කලින් කියන්න ඕන නැවතත් channel එකට subscribe එකක් දාගෙන යන්න. channel අද වීඩියෝ එක අනිවාර්යෙන් අඩුපාඩුවක් ඇති අඩුපාඩුව comment section එකේ දාන්න like එකක් dislike එකක් උනත් දාන්න ඔයාගේ කැමැත්ත අනුව වීඩියෝ එකට කැමැත්ත ප්‍රකාශය කරන්න. ඉතින් අනිවාර්යෙන් කියන්නේ channel එකට subscribe එකක් දාන්න මට සහයෝගයක් විදියට. ඉතින් ඔයාලගෙන් මම අදට සමුගන්නවා තවත් මේ වගේම වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙන්නේ. virtual DJ 2020 software එකේ ඉතුරු effects ටිකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඉදිරියට වීඩියෝස් වලට එන කමෙන්ට් එක අනුව ඔයාලන් නම් ගේන්න. ඉතින් එහෙනම් අදට මම ඔයාලගෙන් සමුගන්නවා මේ වීඩියෝ එකෙන් තවත් වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙන්නේ.